යක්ඛ භූත මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ යක්ඛ භූත පාපග්ගහ නිවාරණා ානුභාවේන අනේ සං උපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිතස්සානුභාවේන හන්තු තේ සං උපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහාරණ පරිත්තාභාවේන හන්තු තේ සං උපද්දවේ ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ධම්ම දේශං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තේ මසදා දේවෝ වසතු කාලේන සස්්‍ය සම්පත්ති හේතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ ස්මින් විහාර රුක්ඛගාමේ සබ්බේසු දීප නගරේසු කිචක්කවාලේ දේවාසුරා ගරුඩ රක්කස නාග යක්ඛා රක්ඛන්තු ත්වං සකනුභාව බලේන නිච්ඡම් සම්බුද්ධ ශාසන වරං යති පුංගවංච සම්පාලනාය පටිලද්ධ වරෝ යසස්සේ පුඤ්ඤානි මානි අනුමෝදිය වාසුදේවෝ පාලේතු ත්වං සතත සාතහිතාවහං සම්බුද්ධ ශාසන වරං යති පුංගවංච සම්පාලනාය පටිලද්ධ වරෝ මහිද්දේ පුඤ්ඤානි මානි අනුමෝදිය කන්ද දේවෝ පාලේතු ත්වං සතත තාත හිතාවහන්තෝ. ගෞරවනීය මහා සංඝරත්නයේ සෙත් පිරිත් සජ්ජායනා මැද්දේ තථාගත අමාමෑණී සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයෙහි පිහිට ආරක්ෂාව ධර්ම මාර්ගය අපේ ජීවිතයට ආලෝකයක් වේවා කියන ප්‍රාර්ථනාව පෙරදරි කරගනිමින් අනුරාධපුර විජයශ්‍රී ජයශ්‍රී මා බෝ රජානන් වහන්සේගේ මේ මහා මළුවේ සිට අද දවසේ සමස්ත ලෝකයේම අවධානය දිනාගත්ත මේ උතුම් සාම පාදචාරිකාවේ යෙදෙන්නා වූ පඤ්ඤාකර ගෞරවනීය ස්වාමින් වහන්සේ වර ප්‍රමුඛ මහා සංඝරත්නය සමස්ත ලෝකයටම උතුම් ධර්මයේ වටිනාකම කියන්නට තථාගතයන් වහන්සේ.